එළබෙන 13 වනදායින් ආරම්භ වන ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඉන්දියා කණ්ඩායම අතර පැවැත්වෙන සීමිත පන්දු ආර තරගාවලිය සඳහා සහභාගී වීමේ අරමුණින් ක්‍රීඩකින් 13 දෙනෙකුගෙන් යුතු විශේෂ සංචිතයක් මේ වන විට කොළඹදී පුහුණු වීම ආරම්භ කර ඇති බව ඔබ මේ වන විටත් දන්නවා. එම ක්‍රීඩකින් අතරට අසේල ගුණරත්න, රොෂේන් සිල්වා සහ දිල්ෂාන් මුණවීර වැනි ප්‍රබල ක්‍රීඩකින් රැසක් ඇතුළත් වෙනවා. විශේෂත්වයක් වන්නේ ක්‍රීඩක කොන්ත්‍රාත් ගිවිසුම ප්‍රතික්ෂේප කළ කිසිදු ක්‍රීඩකයෙකු මෙම 13 දෙනා අතරට නම් කර නොතිබීමයි. මේ වන විට එංගලන්ත සංචාරයක නිරතව සිටින ශ්‍රී ලංකා කණ්ඩායම කෙරෙහි බොහෝ දෙනෙකුගේ අප්‍රසාදය එල්ල වී තිබෙනවා. ඒ එංගලන්තය හා පැවැත්වෙන මෙම තරගාවලිය තුළදී ඔවුන් දැක් වූ දුර්වල පිතිකරණ විලාශය සහ දිගින් දිගටම ලපන පරාජයන් නිසාවෙන්. ඒ සම්බන්ධයෙන් පසුගිය දින කිහිපේ පුරාවටම හිටපු ක්‍රීඩකයින් මෙන්ම ලෝක ක්‍රිකට් විද්වතුන්ද සිය කනගාටුව පළ කර තිබුණා. එසේම ශ්‍රී ලංකා ක්‍රිකට් පුහුණුකාර දුරේ සහ නායකත්වයේ සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය ඔස්සේ දැඩි කතාබහට සහ විවේචනයට පත්වෙමින් තිබෙනවා. තවද මේ වන විට දැනගන්නට ලැබෙන සුවිශේෂී පුවත නම් එංගලන්තය සමග අද පැවැත්වෙන අවසන් එක්දින තරගයෙන් අනතුරුව ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වයේ පිළිබඳව දැඩි තීරණයක් ගැනීමට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සූදානම් වන බව වාර්තා වීමයි. ඒ අනුව බොහෝ විට යලිත් වරක් එක්දින නායකත්වය දිමුත් කරුණාරත්නට සහ 20/20 නායකත්වය දසුන් චානකහටද හිමිවීමට වැඩි ඉඩක් ඇති බව ක්‍රිකට් ආරංචි මාර්ග තහවුරු කරනවා. මේ පිළිබඳව යාවත් කාලීන වන තොරතුරු සියල්ලම දැනගැනීමට අපත් සමග ඉදිරියට රැඳී සිටින්නේ. ඉතින් මේ පිළිබඳව ඔබේ අදහස මොකක්ද? ස්පෝර්ට්ස් කවුන්ටර් YouTube channel subscribe කරලා එහා පැත්තෙන් මතුවෙන පන්දුවටත් පිත්තකින් පහරක් එල්ල කරලා තියාගන්න. තවත් උණුසුම් ක්‍රිකට් පුවතකින් හමුවෙමු. ඔබ සැමට ජයග්‍රාහී දිනක් වේවා.